දැන් අපට ඔයගොල්ලෝ වැස්සේ තෙමෙන එකට අපට මට නම් ලොකු ප්‍රශ්නයක් නෑ. මොකද මාත් ඊයේ තෙමුණා. අපට තෙමෙන්න ඕන. මේ වැස්ස වහින්නේ ඇයි? අපට තෙමෙන්න. මේ අවුව පායන්නේ ඇයි? අපට පිච්චෙන්න. මේ දෙක නැත්තම් ලෝකයක් නෑ. ඉතින් ඇයි මේ දෙකට සාප කරන්නේ? මේවා සාදරයෙන් පිළිගන්න ඕන. මේ වැස්ස. වැස්ස සාදරයෙන් පිළිගන්න ඕන. අවුව සාදරයෙන් පිළිගන්න ඕන. අපි මේ අවුව වැස්සෙත් වැඩ කරනවා. වැස්සත් බුදිය ගන්න නෑ. අපි දවල්ට බුදිය ගන්නෙත් නෑ. රැයට විතරයි බුදිය ගන්න. අපි හොඳට වැඩ කරනවා. මට පේන්නේ මේ ලංකාවේ බුද්ධාගම්කාරයෝ බුදුහාමුදුරුවෝ කියපුවා දන්නේ නෑ. අති සීතන්ති කම්මං නකරෝති. දැන් එදා ඉතා හීතලයි කියලා වැඩ නොකර ඉන්න එපා. අති උන්නන්ති කම්මං නකරෝති. දැන් රස්නේ කියලා වැඩ නොකර ඉන්න එපා. අති සායන්ති කම්මං නකරෝති. දැන් බඩගිනි කියලා වැඩ නොකර ඉන්න එපා. දැන් උදේ පාන්දර වැඩි, දැන් හවස් වෙලා වැඩි. මේ එක එක කාරණා වැඩේ නවත්ත ගන්න දාගන්න එපා. ඒ බුද්ධ වචනේ. ඉතින් ඔයගොල්ලෝ ඒක කරනවද? ඔයගොල්ලෝ කවුරුවත් උපන් දා ඉඳන් අද වෙනකන් කරේ නෑ. අපි කරා.